මේ දැන් තෑර උදා පැලට අරගෙන දැන් සුපිරි එල්ලිය ඔව් ඔය කට ලොකු බං කමති බං ආයි බං බීම ටික බොන්න අර කටවලක සයිස් එක. සල්ලි අපරාධේ බං. කොටු මුක්ක අම්මා බය වෙන්නේ නෑ නේ බං. ඩුම්මල් බිම්මල් අම්මා 150. එළියට. ඒ අපරාධේ සල්ලි. අපරාධේ සල්ලි කොඩියකෝ භූතයෝ. අපරාධේ. ඒ වැඩක් නෑ බං. මේ අපරාධේ ඒ සෝනු අය ඉන්නවනේ කොහෙද? සෝනු අයියා ඉන්නවා අතන. ඒ හොල්මන් හොල්මන් නෑ නේ බං. ඒ මුන්ගේ හොල්මන් මේ බය ආ. මුල් නෑ නෑ මුල් අයින් කරා. අතපය දාන්න එපා මේ හොල්මන් වලට. මේකයි කනේ කලන්දරුත් වෙනවා බං. එපා එපා. හොල්මන් වලට. ඒ ඒ ඒ බුද්ධික අයියා එහෙම පොඩි උන්ට ගහන්න එපා ගහයි උඹට. ඒ හොල්මන් හොල්මන් නෑ නේ බං මේ. අර තව ඉන්නවනේ. මේ ඉන්නේ චූටි පැටියා. නංගි නේද? චතුරි නංගි. කොට සමි. ස්ටයිල් එක. ගානවා ගානවා. ඔය අපි බං. එපා එපා එහෙම එහෙම එහෙම. කියන් ටෝච් ගහන්න එන්න එපා. ඒතර අඳුර ගන්නවා. මේ ටෝච් ගහන්න එන්න එපා ඈ. ඕනේ ගහන්න ටෝච්. මං මේ නංගියාව නතර ඕ ඔය රුකන වැඩේ මං තේරුම් නැත්තේ. හරියට හැමිනෙනවා. තාම මැරිලා. ඕකට බය වුණුද? ට්‍රැක පැන්නාම තමයි එන්න තිබ්බේ බං. හරියට හරි කෑ ගහනවා. නන් නන්. ඒ ඒ ඔයාගේ නම මොකද්ද? බෑ ඒ බයක් වෙන්නේ නෑ බා අපි. කන්ද වෙන්න බෑ. බය වෙලා ඉන්නේ. කපයි කපයි අයියෝ කපයි කපයි ඕක කැපෙනවා ඕක කැපෙනවා ඕක අර දෙන්න දාන්න. අල්ලගනින් අල්ලගනින්. යා අති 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 බය වුණා. බය වුණා නේ පපුව දෙදරුවට. ඒ ඒ යා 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 එක නැන්ද? යා යා කනින් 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 කනින්. ඇයි යන් යා. යා නැන්ද? හුක්ක. මේ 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 නැන්දා? ඒ වතුර නැද්ද වතුර? වතුර වතුර ටිකක් ගෑ වතුර ටිකක්. ඒ බුද්ධික යනවා නේ. ඈ බුද්ධික. අඬ ගහම අඬ ගහම හරි. ඒ වතුර ඒ බය කරන්න එපා හුක්කෝ ඒ. ඒ පපුව හાર્ට් ඇටැක් හදන්න බය කරන්න එපා බං. ඔහොම ඉන්න ඔහොම ඉන්න ඔහොම ඉන්න. මේ වතුරක් ඔහොම ඉන්න ඔහොම ඉන්න. මේ වතුරක් අරන් එන්න කියපන්කෝ බං හුත්ත වතුරයක් අර වර ඉක්මනට. ඔහොම ඉන්න. නැන්දා? නැන්දා වතුර වතුර නැන්දා. ඒ වතුර ගනේ. ඒ ගේන්න කියපන්කෝ බං. වතුර වතුර. හරි. වතුර ටික ගමු වතුර ටික ගමු. මේ අල්ලපන් මේක අල්ලපන්. සීන් නැති වෙලා දින්න වතුර. නැන්දා. නැන්දා. නැන්දා නැන්දා. මේ නැගිට්ටව පල්ලා බා. ඒ නැග- අල්ලපල්ලා. ඒ මනුස්සයා අල්ලපල්ලා. ඉතින් පල්ලා ඉස්සල්ලා. නැන්දා නැගිටින්නකෝ. අල්ලන්නකෝ අල්ලන්නකෝ මාළි අල්ලන්න. පොඩ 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 ඔය ඒ නෑ අල්ලන්න නැගිට්ටව. ඔව් ඔව්. නැන්දා නැන්දා. තව වතුර ටිකක් දානවා. නැන්දා වතුර එදා. ගියපන්. චුට්ටක් ගියපන්. සැරට බං ගියපන්. සැරට ගහපන් මුන්ට. නැන්දා නැන්දා. නැන්දා. කතා කරන්න ඕනේ නැන්දා. මේ අල්ලගන්න ඔය අරන් යන්. කොහෙන්ද යන්නේ? නැන්දා ඒ වරෙන්කෝ උස්සා යන්න. උස්සා යමන් උස්සා යමන් එළියට යමන්. එළියට උස්සා යමන්. වැටුණාද නෑ? ඔව් ඔව් කලබල. ඒ එළියට උස්සා යමන්. වැටුණා. මේ අරන් යන්න. ඔව්. එළියට අරන් යන්. පොඩ අපි බංකුවේ වාඩි වෙමු. නැන්දා ඔව් නැන්දා ඒ කියන්නේ මං කිව්වා වැඩි බය කරන්න එපා කියලා බං. බය වුණා නම් ඇති යවන්න ඕන. ඈ? යන්කෝ යන්කෝ. මල්ලි බුද්ධික කියලා කිව්වා. ඇති කියපන් ඉතින් උස්සලා අල්ලගෙන කේස් එක. ඔතනින් පාර තුන අර අල්ලවල් අල්ල. හරි යන් මෙතන යා. යන්න යන්කෝ. කොහොමද අල්ලන්නේ? ඈ මෙතන එළිය ළඟ ඉන්න බෑ. එතන ටිකක් යන්න ඕන. අල්ලගන්න. ඔව් අල්ලගෙන ඉන්නේ. කවුරු මැදින් අල්ලපන්. අල්ලපන් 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 අල්ලපන්. හරි ඔහොම ඉන්න වාටව ගන්න. නැත්නම් කවුරු හරි පිට දාන්න. ගලන්න පුතේ. මේ අල්ලපන්කෝ කවුරු හරි බං උත්ත. ඔව් අනිත් කට්ටිය කෝ? දැන් මේක ගාපු කට්ටිය කෝ? නෑ කවුරුත් ගිහිල්ලා. මේ සෙරෙප්පු කාගේද බං දුවලා දාලා මේ දාලා දුවලා බං. එන්න බැරි නම් කතාව නෙවෙයි හුත්ත සිස් බලපන්කෝ හුකන්න ඕඩි. අර බුද්ධික අය එනවා. ඒ වල ඒ වයසක අය එවන්න හොඳ නෑ බං. ඇයි ඒ? මේ ඉන්න කියපල්ලක් බං අයිතිකාරයෙක්ට බං. වරෙන් යන්න අපි කියලා එන්න බං. හුත්ත බය කරා නම් ඇති නැද්ද බං? ඊයෝ අම්මා කන්නේ මට මල පයින් නේ. ඒ ඒ ගෑණි මොනවද හිතන්නේ යමන් බං. ඒ කියන්නේ බං 150 අපරාධයක් කො. ඒක නෙමෙයි 150 වැඩ නෑ බං. මිනි බුද්ධිකයි ඔය මේ වතුර ටික මූණට ගැහුවේ නැද්ද? ගැහුවා නැගිටින්නේ නෑ. පපුව රිදෙනවා කියලා. එහෙම මේ පොඩ්ඩක් ඔබ ගිහලා බලයන්කෝ බලයන්කෝ. මේ මෙතන යන්. මේ කට්ටිය බය කරන්න එපා කියලා. ඔව් බං. වයසක අය එව්වේ නැත්තම් හරි. මේ යන කට්ටියට මේව කරන්න එපා කියලා. වීඩියෝ ඔෆ් කරමු නේ..